සුද මනුස්සයෝ. ඔයාගේ ෆෝන් අඳුරන්නේ නෑනේ. ආන්සර් කරන්නේ නැත්නම් මට ආන්සර් කරන්න ඕන නැති හින්දා. අර මාව එපා සයි. එපා. මට තමුසේ ඕනේ නෑ. ඔයා බොරු නේද කියන්නේ? මේ අහගන්නවා ෂෙනායා. අපි දෙන්න අතර දෙයක් තිබ්බ තමයි. ඒත් අපි ගැලපෙන්නේ නෑ. ගැලපෙන්නේ නැති මිනිස්සු කරන්න ඕනි හිනා වෙලා වෙන් වෙලා යන එක. ඔහොම මේ අඬ අඬ පස්සෙන් එන එක නෙවෙයි. මොනවද අපේ ගැලපෙන්නේ නැත්තේ? ඔක්කොම ඔයි ඔක්කොම. කිසි දෙයක් ගැලපෙන්නේ නෑ. මට තමුසේ ෆීල් වෙන්නේ නෑ ඔය. එච්චරයි. ඒ හින්දා මට මගේ පාඩුවේ ඉන්න දීලා තමුසේ වැඩක් බලා ගන්නවා. ෆීල් වෙන්නේ නැත්තම් මොකටද කාමර ගාන ගෙනිච්චේ? ෂෙනායා සෙක්ස් කියන්නේ වෙන දෙයක්. ලව් කියන්නේ වෙන දෙයක්. මට තමුසේව ආදරේ කරන්න ෆීල් වෙන්නේ නෑ ඔය. අනේ එහෙම කරන්න එපා සයන්. ඔයා ඔහොම කරා කියලා දැනගත්තොත් අපේ අම්මා මැරෙයි සයන්. අනික මං කෙල්ලෙක්. ඔයාට එහෙම මාව අනාථ කරලා යන්න බෑ සයන්. ෂෙනායා මේ අනේ මේ කෙල්ල කොල්ලෝ රූම් ගිහිල්ලා ලව් කරනවා. ඒක සාමාන්‍ය දෙයක්. එච්චර දඟලන්න හදන්න එපා. මං අපේ අම්මත් එක්ක ඔයාගේ අම්මයි අප්පච්චි හම්බෙන්න එනවා. හම්බෙලා හැමදේම කියනවා.